එන්න එන්න. අලුත් ටික, අලුත් ටික. හැබැයි උසිරියල් නේද ඔය කට්ටිය උසිරියල් උසිරියල්. மாத்தியா வந்து இங்க மாத்தியா ஒரு ஷாதி தாடியோட வந்திருக்கேன். அதனால මාත්‍යා ක්ෂේත්‍රය තනි ඕනේ. මාත්‍යා සාරන් කොහොමද? මල්ලි මේකේ ඇවිල්ලා මම දැන් ඇවිල්ලා ඉන්නේ පොළොන්නරුව. හැබැයි උපන් ගම මෙහෙ තමයි. ඒ වුණාට මම පොඩි කාලේ ඉඳලා අඳින්නේ මේ සරම. මේ සරම ඇවිල්ලා දැන් එක එක ඩිසයින් එක ඇවිල්ලා තියෙනවා. ඒ හින්දා ඇත්තටම මේ ඩිසයින් එක ලස්සනයි. ඒ වුණාට මේ ගමේ අපේ ගමේ මර්දමුනේ තියෙනවා හැමතැනම මේ ඩිසයින් එක. හැබැයි ඒක ඇවිල්ලා මම බලපු විදියට ඒක වෙන විදියට තියෙනවා. ප්‍රින්ටඩ් වාගේ. මේක නෑ හැන්ඩ්ලූම් එක අතින් ඔක්කොම කරලා තියෙන්නේ. ඇත්තටම මේක ඔරිජිනල් එක. හරිද? හැන්ඩ්ලූම්. හැන්ඩ්ලූම් එක. මේක not පවර්ලූම්. හරිද? මේක ඇවිල්ලා හැන්ඩ්ලූම්. ඒ කියන්නේ අතින් මේවා හදන එක. එතකොට මේක ඇවිල්ලා මේ තියෙනවා කොහෙද මර්දමුනේ මුස්ලිම් මුස්ලිම් විද්‍යාලය එල්ල බ්‍රෑන්ඩ්. මේ තියෙන මගුල් ගෙදරටයි හැමතැනටම මේක අඳින්න පුළුවන් ලස්සනයි. ඒ වගේ සාරි තියෙනවා. මේ ඔෆිසස්ලා ඒ කියන්නේ හොඳ ලස්සන සාරි තියෙනවා. ඒක එකක් ගන්න පුතා බලමු. මේක පාට කවදාවත් යන්නෙත් නෑ. ඔරිජිනල් ඩිසයින් එක. මේ බලන්න. හරි ලස්සනයි. මේ මොඩල් එක පටන් ගත්තේ මේ එල්ල බ්‍රෑන්ඩ්. මෙයා තමයි ගත්තේ ඉතින්. ඇත්තටම හොඳයි ඒක ලාභයි. ඕන තැනකට ඇවිල්ලා මේක ගන්න පුළුවන් මේ ඇඩ්‍රස් එකට ඇවිල්ලා. එන්න එන්න. අලුත් ටික, අලුත් ටික. ඒකෙත් එල්ල ඩිසයින්ද? ඔව්. ඔයාගේ බ්‍රෑන්ඩඩ් නේ. ඔව්, ඔව්. මේ දැන් ඇවිල්ලා තියෙනවා හොඳටම ලස්සන සාරි. මේක ඇවිල්ලා තවම මේ එළියට මේ තවම ඇවිල්ලා නෑ. ඒ වුණාට අලුත් ඩිසයින් එක හදලා තියෙනවා. මේක ඇවිල්ලා මේවා දාලා, ලස්සන ලස්සන පාට මේ බලන්නකෝ මේක මේ අලුත් ඩිසයින් එක. මේක ඇවිල්ලා දාලා තියෙන එක හොඳටම හොඳ ඔෆිසස්ලා ඒක අඳින සාරි එකක්. හෑන්ඩ්ලූම් ලැබෙති එක. මේක ඇවිල්ලා මේ කියන්නේ බැටික් කලර් එක හැන්ඩ්ලූම් බැටික්. ඒ වගේ සරම් තියෙනවා, බැටික් සරම් තියෙනවා හැන්ඩ්ලූම් එක. ඔරිජිනල් එක. මේක ඇවිල්ලා එල හරි ලස්සනයි. හරිම හොඳයි. එල පවුසි වගේ තමයි. ඉතින් මොනවා කරන්නද ඉතින්. ඕන ඩිසයින් එක මෙතන මේ ඇඩ්‍රස් එකට ආවොත් මේක ගන්න පුළුවන්. මේ WhatsApp number තියෙනවා. නම්බර් එකෙන් ඕඩර් කරලා ගන්නත් පුළුවන්. මේ කට්ටියම හදන්නේ එක මේක. මේ උසිරියල් නේද ඔය කට්ටිය උසිරියල්, උසිරියල්. ඒ කියන්නේ පණ තියෙන කට්ටිය. ඒක වගේ පණ තියෙන කට්ටිය මේ බලන්න එක එක ලස්සනට තියෙන ඕන තරම් මේක මෑ ඇවිල්ලා මෑගේ මේකක් තියෙනවා එක එක කාලයට ඒ කියන්නේ එක එක මාසෙ එක එක ඩිසයින් එක අලුත් මොඩිෆයි කරන එක. ඒ කියන්නේ මේ හොඳම ලස්සන. මීට පස්සේ තමයි මෙහෙ ඉන්න කට්ටිය ඔක්කොම එක එක බලලා මේක හදන්නේ. ඒ වුණාට ඔරිජිනල් මේකමයි. අනිත් එක රවට්ටන්න මේ කට්ටිය රවටනවා. ඒකට අවු වෙන්න එපා. මේ ඇඩ්‍රස් එකට ඇවිල්ලා ගන්න. අවු වුණොත් ඉතින් බඩු කරස් කුඹුරු ගස් වගේ තමයි ඉතින්. තේරෙනවද? ඉස්කෝල් தொடங்குද? මේක මේ පාසල පටන් ගන්නවා. ඒ කට්ටිය මේ ඔෆිස් කට්ටිය. ඔෆිසර්ස්ලා ටීචර්ස්ලා මේ මහාවලි ඔෆිසර්ස්ලා විත්තිය සමරයි එක එක මේ ඔෆිසර්ස් එකේ වැඩ කරන ගැහැණු කට්ටියට හරිම ලස්සනයි මේ සාරි එක ඇඳ ගන්න මිනිස්සු වෙන මේක ඇඳගෙන ගියොත් පොඩ්ඩක් හැරලා බලලා තමයි යන්නේ ඉතින්. හරිද? හරි ලස්සනයි. හොඳයි, හොඳයි, හොඳයි. අප උසුරුගල් උසුරුගල් කුවයිස්. කුවයිස්.